අද අපේ database management subject එකේ question video series එකේ පස්වෙනි question set එක ගැන කතා කරන්න යන්නේ. එහෙනම් අපි බලමු පස්වෙනි question set එකේ මොනවද කරන්න තියෙන්නේ කියලා. question set 5 එකේ අපිට කියනවා new vision academy එකේ teachers ලගේ data computerize කරන්න තීරණය කරනවලු. ඒක කරන්න දෙන්නේ තාරක software solutions කියලා company එකකට. අපිට කියනවා අපි ඒ company එකේ senior software engineer කෙනෙක් කියලා හිතලා ඒ software එකට ඕනේ database එක හදන්න කියලා. පළවෙනි question එක අපිට කියනවා new vision academy කියලා database එක හදන්න කියලා. ඊළඟට දෙවෙනි question එකේ අපිට දීලා තියෙනවා database එකේ ඇතුලේ හදන්න ඕනේ teacher table එක. ඊළඟට තුන්වෙනි question එකේ අපිට queries use කරලා teacher table එකට data add කරන්න කියනවා. එහෙනම් අපි question set එක කරන්න පටන් ගමු. මම මේ question set එක කරන්න පාවිච්චි කරන HeidiSQL කියන software එක. අපි දැන් ඒ software එක open කරගෙන යමු. හරි මුලින්ම අපි database එක හදන්න. මම ගිහින් connection එක right click කරලා create new database යනවා. ඊට පස්සේ name එක විදිහට දෙනවා new vision academy කියලා. ඊට පස්සේ okay කරනවා. හරි අපි database එක හදාගත්තා. ඊළඟට අපි teacher table එක හදාගමු. මම database එක ඇතුළට ගිහිල්ලා right click කරලා create new table යනවා. ඊට පස්සේ එතන name එක විදිහට දෙනවා teacher කියලා. ඊට පස්සේ columns add කරගන්නවා. column name එකයි data type එකයි length එකයි මෙතනට දෙනවා. හරි අපි table එක හදාගත්තා. ඊළඟට අපිට කියන්නේ queries use කරලා අපිට දීලා තියෙන data ටික මේ table එකට add කරගන්න කියලා. මම යනවා මෙතන query tab එකට. එතනට ගිහිල්ලා අපි මෙතන type කරන්න ඕන insert query එක. එතකොට මුලින්ම insert into ඊට පස්සේ database name එක දෙනවා new vision academy කියලා .tab කියලා table name එක දෙනවා. table name එක teacher. ඊට පස්සේ අපි brackets ඇතුලේ revision දාලා teacher table එකේ columns වල names ටික දෙනවා. හරි ඊළඟට අපි මෙතන values කියලා දෙනවා. values කියලා දාලා ඊට පස්සේ brackets ඇතුලේ single quotes දාලා අපි එක එක columns වලට දෙන්න ඕනි value එක දෙනවා. අපි පළවෙනි එක add කරමු.
හරි අපි කෝරය එක ලියාගෙන ඉවරයි. ඉතින් මේ කෝරය එක එක්සිකියුට් කරලා බලමු. හරි කෝරය එක රන් වුණා. මම දැන් මෙතන data කියන එකට යනවා. ඒක පේනවා අපිට table එකට අපි add කරපු ඒ data ටික add වෙලා තියෙනවා. ඒ විදිහට මම ඊටු data ටිකත් add කරගෙන යනවා. හරි අපි data ඔක්කොම ටික table එකට add කරගත්තා. question set 5 එකේ කරන්න තියෙන්නේ එච්චරයි. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.